චුට්ටක් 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 බලන්න මා දිහා චුට්ටක් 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 බලන්නකෝ සුමන. සොයා සොයා ආවා මං සෙව්ව මැණික හම්බුණා. සොයා සොයා ආවා මං සෙව්ව මැණික හම්බුණා. ඔයා තමයි බබා කොටු එක්කෙනා. ආ ඔව්, දැන් බබා කොටලා කොහෙද පොතේ? ඔව්. ඒක නෙමෙයි, අපේ ගෙදරම යන එක. ඇත්ත. මහා ගෙදරින්ම හොයාගත්ත පුතේ. ආ ඒක හොඳයි. ඔන්න පුතේ දෙනවා රපුටා 20 වෙන ඒ එක. අන්න කට්ටිය අවුල ගන්න බලන්න. කමක් නැද්ද? අප්පෝ කමක් නෑ. ඔව් පොඩ්ඩක් හිටපන්. දෙනවා බලන්න හොඳ එකක්. මහා ගෙදර කියන්නේ ඉතින් කලක්. අප්පෝ ඔව්. ඔය යකන්. ටික කාලයක් හිටියේ. ආ මේ. ඒ යකා හොඳයි ඔය යකාට වඩා. මෙයා කියපු කතාව ඇහුණාද? මොකද්ද කිව්වේ? මට යකෙක් ඉන්නවලු ඒ යකාට වඩා මේ යකා හොඳයි. ආ ඇත්තේ. ආ ඔක්කොම යක්කෝ තමයි ඔව්. දෙනවා පුතේ ලස්සන කෙල්ලට ලස්සන කවියක්. ආ දෙනවා බලන්න. පානා සිනහ දැකලා බං ඒ කෙල්ල. අම්මෝ. අද නම් මගේ හදවත පොඩ්ඩක් බෙල්ල. අම්මෝ මටත් ඒ වගේ බං. ආ කාටත් දොරා කැන්නම් ගොස් මේ කෙල්ල. ආ ආ. හුදු පුතේ. හුදු මල්ලි. අම්මා බා තියෙනවා අද මේ කිට තැල්ල. අම්මෝ ඒට තැල්ල තියලා ඉවරයි. ඒ ඔව්. තියලා ඉවරයි. ඔව් දැන් කියන්නේ මේ බෙල්ල. තාමත් නෑනේ නැවතිල්ල දැකලිල්ල. ඔව් ඔව්. යකෙක් වුණත් අද මම මේ කිට බෙල්ල. ඒක නම් ඇත්ත හැබැයි. ඇයි කොනකින් බැලුවම මට කැරකිල්ල. අම්මෝ. වර යන අලිකඩ වගේ සුදු කෙල්ල. ආ ආ දැන් නම් ගුටි කනවා මල්ලි. හුදු පුතේ. හුදු මල්ලි. පලයන් පෙරේත යන්න තොප ඉරිසියාවට කියන කතා. ඉරිසියාව මේ පෙරේතයෝ කියන්නේ. බලපන්කො කෙල්ල කැමති. දැන් මේගොල්ලන් එකතු වෙලා ඉන්න දැන් මරා ගන්නවා මං. මොකද? දැන් ඔය බෙදා ගන්න බැරුව. බෙදා ගන්න දෙයක් නෑ මේක යකාට කැමති. ඇත්ත. බලපන් සුදු අයියේ කෙල්ලගේ චූටි කද. ආ ආ. දැක්කම හරි ආදරේ හිතෙනවා මට. කුරුළු කටක්. මේ ටික නම් නොකිය ඉන්න බැරිය මට. ආ. ඇඟ වැටෙනවා බබේ කිගේ වැලිල්ලට. බලා මේ පුතේ පුතේ. ඕනම්මා පුදුම පෙරේත. පොඩ්ඩක් හිටපන් මහා ගෙදර කෙල්ලට දෙන්නම ඕනේ. අන්න. ආ. මූ මල් කුමාරයා වගේ පාර. බඩු ගෙනලා තියෙන්නේ. අන්න ගෙනල්ලා. අපි හම්බි මේක බලපන් ඔය. දෙනවා නම් දෙන්නලු දැම්ම. ඔයා කැමති? අන්න. ඇඳ යාමෙන් ඉර බැස යන වෙලාවට අනිකටට ගත නියම් බර කල්පනාවක ඉන්න විටදි තනියම හුදකලාවක එන්නද නගේ කවුරුත් නැති වෙලාවක. අප්පෝ පලයන් ගෙදර වැඩට. ඔන්න සුදු පුතේ දුන්නා. අන්න දුන්නා. ආ කෝ මහ ගෙදරටමයි දෙන්නේ උඹලා. ආ මේ මේක ගෙදර වැඩට ගියත් කමක් නෑ. ආ කෝ කමක් නෑ. ආ සුදු පුතේ. ඔන්න සුදු මැණිකේ. හුදු පුතේ. හුදු මල්ලි. ඔයාට කියන්න හුදු පුතේ. ඔය එක බ්‍රේක් එක ඔතන හිර වෙනවා වැඩි. බුදු අම්මේ මගේ නං ඇහැ ගියේ මේකට ආවයි. බලාගෙන දැන්. ඒයි. අල්ලලා පොළවේ. හුදු අයියේ. ඔව්. ඔයාට කියන්න හුදු පුතේ. අන්න. මොකවත් නෑ කෙල්ල මාව දැක්ක වෙලේ ඉඳන් මොකවත් නෑ. පුදුම සන්තෝෂයකින් ඉන්නේ. අම්මේ නැන්නාව කඩුදෙල්ල වගේ තියෙන කට. ආ මේ කෙල්ල කෙනවා කටුල්ල වගේ කට දිග දැන් බං කට මගුල් ගෙදර වගේ. ඒ වගේ වෙලා තියෙන්නේ. ඒ අම්බෝ යාළුවෝ ටික රවනවා. අර මොකෝ? ආ මේ තොපට හොඳ වැඩේ. අපෝ බලන්න. නෑ යාළුවට හරි ගියාම මුන්ට ඉරිසියාව. අපෝ දැන් කෙහෙල් පටවා ගන්න තියෙනවා. ඔව්. ඒ.